ආයුබෝවන් දුවේ පුතේ. අදත් නදී ටීචර් YouTube channel එකට අපු මගේ දුල පුතාලා සියලු දෙනාම සාදරයෙන් පිළිගන්නවා. අද මම ඔයගොල්ලොත් එක්ක කතා කරන්න යන්නේ ටිකක් ලොකු grades වල දුල පුතාලට වැදගත් පාඩමක්. ඒ තමයි punctuation marks වලින් එකක්. මොනවද දරුවනේ මේ punctuation marks කියලා කියන්නේ? හරියට හරි. very good. අපි punctuation marks කියලා කියනවා විරාම ලක්ෂණ. එහෙනම් මේ විරාම ලක්ෂණ වලින් එකක් වන කමාව ගැන තමයි අද මම ඔයගොල්ලොත් එක්ක කතා කරන්න යන්නේ. මේක grade 6 වල ඉඳලා grade 13 යනකම් දුල පුතාලට වැදගත් පාඩමක්. හැබැයි මේක ගොඩක්ම දැන් මේ වෙද්දි සිලබස් එක මම කතා කරන්නේ grade 9 දුල පුතාලගේ පොතේ තියෙන මෙන්න මේ පාඩම. එහෙනම් දුවේ පුතේ මේ කමාව ගැන අපි කතා කරද්දී අපිට ඉගෙන ගන්න ඕනේ කාරණා කීපයක් තියෙනවා. එකක් කොහොමද මේ කමාව අපි යූස් කරන්නේ? මොන තැන්වලද? එහෙනම් දරුවනේ අපි බලමු මොන තැන්වලද කියලා මේ කමාව යූස් කරන්නේ. එහෙනම් එකක් තමයි මෙන්න බලන්නකො මම මෙන්න මේ පෙන්නන ස්ක්‍රීන් එක දිහා චුට්ටක්. හරි. ඕකේ. මෙන්න තියෙනවා punctuation marks, the comma. Yes, here yes, look at this now. බලමු. commas are used. comma use කරනවලු මොකටද? to separate items in a list. punctuation marks, the comma. කමාව යූස් කරන ආකාර කීපයක් තියෙනවා. දැන් අපි බලමු මොනවද මේවා කියලා. එකක් තමයි commas are used to separate items in a list. A series of nouns. Yes, for example, we have a cat, a dog and a parrot. Okay, yes. මොකද්ද මේ කියන්නේ? To separate a series of nouns. මොකද්ද? nouns. නාම පද කීපයක් එක ළඟ දීලා තියෙද්දි අපිට ඒ නාම පද මේක කියලා බෙදන්න separate කරනවා කියන්නේ වෙන්කොට දක්වනවා. එතකොට වෙන්කොට දක්වන්න මෙන්න මේ කමාව ඕනේ. දැන් example එකක් හැටියට මෙන්න මෙහෙම මට තියෙනවා පොතක්, පැන්සලක්, පෑනක්, මකනයක්, ඔය ටික. Yes, then we can say, yes, I have an eraser, a pen, a book and a pencil. Okay. එතකොට මොකක්ද කියන්නේ? ඔන්න මේවා ටික බෙදා වෙන් කරන තැන. එතකොට ඒකෙදි තමයි මොකද්ද? අපි කමාව යූස් කරන්නේ. හරියට මෙන්න මේ වගේ. දැන් පොඩ්ඩක් බලා ගමු අපි. මෙන්න මෙහෙම. Yes, I have a pen. Yes, I have a pen, comma, pencil, comma, an eraser and a book. Here, yes, I have separated, yes, these, yes, a pen. Here, let's write a pen, pencil. I have a pen, a pencil, an eraser and a book. මට තියෙනවා පෑනක්, පැන්සලක්, මකනයක් සහ පොතක්. එතකොට මෙතන ඔන්න මේ a pen, a pencil, an eraser මේවා මොකක්ද? මේවා ඔක්කොම නාම පද. මෙන්න මේ සියල්ල වෙන් කර දක්වන්න, බෙදා දක්වන්න අපි මොකද කරේ? මෙන්න කමාව යූස් කරා. හරි. Okay. අපි එහෙනම් බලමු ඊළඟ කාරණාව මොකක්ද කියලා. ඊළඟ කාරණාව තමා දරුවනේ
ඔන්න අපේ පොත තියෙනවා මොකක්ද කියන්නේ? The commas are used a series of verbs. අපි a series of verb means මොකක්ද? ඔව් ඒ වගේ මොනවාද? series of nouns වගේම තමයි series of verbs. ක්‍රියාපද කිහිපයක් එක ළඟ යෙදුනහම ඒව ටික වෙන්කොට දක්වන්න අපි කමාව යූස් කරනවා. okay yes හරියට මෙන්න මේ වගේ මම එක්සැම්පල් එකක් ගන්නම්. මෙන්න මේ වගේ එක්සැම්පල් එකක් ගමු. I went to the school. yes studied well and came back home. yes here ඔන්න මේ එක ළඟ යෙදිච්ච ක්‍රියාපද කිහිපයක් තියෙනවා. yes went to the school, studied well and came back home. went to the school ඉස්කෝලට ගියා. ඒකල මොකද කරේ? studied well හොඳට ඉගෙන ගත්තා and came back. මෙතන ඔන්න මොකද්ද? ක්‍රියාපද තුනක් තියෙනවා. අපිට ප්‍රශ්නයක් නෑ. අවසාන දෙක කොහොමත් අපි මොකද්ද? join කරන්නේ and කියන එක දාලානේ. මෙතන වෙන්නේ මොකක්ද? I went to the school, studied well. මෙතන ළඟ ක්‍රියාපද දෙකයි. So therefore, yes, we used a comma to separate these verbs. Okay? Yes. ඒක තමයි ඊළඟ එක. අපි එහෙනම් බලමු අනිත් එක මොකක්ද කියලා. දැන් බලන්න දරුවනේ මෙන්න මේ දිහා චුට්ටක්. මොකක්ද? අන්න බලමු දැන් මේ දිහා. yes yes this one. yes a series of adjectives. adjectives කීපයක් එක ළඟ යෙදෙද්දී ඒකත් අපි බෙදාවෙන් කොට දක්වන මොකෙන්ද? මේ කමාවක් යොස් කරලා. My mother is beautiful, kind and intelligent. බලන්න මේ එක්සැම්පල් එක දිහා. My mother is beautiful. මගේ අම්මා ලස්සනයි. ඒ වගේම කරුණාවන්තයි. හරි බුද්ධිමත්. මෙන්න මෙතන මොකද්ද? මේ දෙක ඇඳලා සම්බන්ධ කරා. දැන් මෙතන මොකද්ද කියන්නේ? is beautiful, kind beautiful කියලා කියන දෙක එක ළඟ යෙදිලා තියෙනවා. මොකද මේක බෙදා වෙන්කොට දක්වන්න අපි කමාව මෙතනද යූස් කරා. ඔන්න දැන් අපි කාරණා තුනකට කමාව යූස් කරා. එකක් තමා yes to separate a series of nouns. නාම පද ගොඩක් එක ළඟ යෙදෙද්දී ඒව බෙදා වෙන්කොට දක්වන්න අපි කමාව යූස් කරා. second one to separate series of verbs ක්‍රියාපද ගොඩක් යෙදෙද්දී ඒව වෙන්කොට බෙදා දක්වන්න අපි කමාව යූස් කරා. next one last one yes to separate what a series of adjectives විශේෂණ පද කීපයක් එක ළඟ යෙදෙද්දී ඒවා බෙදා වෙන්කොට දැක්වීමට ඔන්න කමාව යූස් කරා. ඔන්න දැන් කාරණා තුනයි. එහෙනම් අපි බලමු අනිත් කාරණාව මොකක්ද කියලා. අනිත් කාරණාව තමයි දරුවනේ to enclose details. What are these? Enclose. Yes. මොනවා හරි දෙයක් අපි දුන්නහම ඒක වඩා සවිස්තරාත්මකව දක්වනවා. ඒ කියන්නේ මෙන්න මේ විදිහට. බලන්න මේක දීලා තියෙන එක්සැම්පල් එක. ශ්‍රී ලංකා one of the most beautiful countries in the world is my motherland. Here ශ්‍රී ලංකාව කියන්නේ මොකක්ද? මෙන්න තව දුරටත් විස්තර කරනවා. one of the most beautiful countries in the world. ලෝකයේ තියෙන ලස්සන රටවලින් එකක්. මොකද්ද? is my motherland. මගේ මව්බිම කියලා කියන්නේ මේක. එතකොට මෙතන මොකද්ද? මේක ඔන්න කාරණා දෙකක් යටතේ විස්තර කරන ශ්‍රී ලංකාව මොකක්ද? ඔන්න මෙතන කමාව දානවා
one of the most beautiful countries in the world. ලෝකයේ තියෙන ලස්සනම රටවල් වලින් එකක්. ඔන්න මෙතන ඊට පස්සේ කමාව අපි use කරනවා. ඊට පස්සේ මොකද? is my motherland. මගේ මව්බිම. එන්න ඊළඟ එක බලන්න දීලා තියෙන මොකද්ද කියලා. Suresh, who is an avid reader, buys at least 2 new books a month. Suresh කියන්නේ කවුද? ඔන්න කියනවා කවුද? Who is an avid reader? Who is an avid reader? ඔන්න මොකද්ද කියන්නේ? කවුද? මෙන්න මෙහෙම ගොඩක් කියවන කෙනෙකු. ඔන්න එතනත් අපි කමාව use කරා. සුරේෂ් කියන ඔන්න විස්තර කරලා තියෙනවා. හරි. මොකක්ද ඊළඟ කාරණාව? ඊළඟ කාරණාව තමා දරුවනේ මොකක්ද? After interjection. Yes. Well, yes, hello, hey. මොකද්ද මේ කියන්නේ? අපි මොන හරි දෙයක් කියද්දි අපි දෙයක් අලුතෙන් ආපහු කියමනේ well හොඳයි. අන්න ඒ වගේ දේවල් කියද්දි මොකද්ද? අපි මෙන්න මේ මොනවද use කරන්නේ? කමාව use කරනවා. interjection after interjection. එතකොට yes කමාවක් අපි use කරන්නේ no. අන්න ඒ වගේ අපි මෙතන hello කමාව use කරලා තියෙනවා. next one ඊළඟ බලමු. Before tag questions. What are these tags? Tag questions. Okay. හරි. මෙන්න මෙහෙමයි tag questions කියලා කියන්නේ. tag questions කියලා කියන්නේ දරුවනේ අපි නේද කියලා ඉවල අහන්නේ මොකක් හරි. මෙහෙම නේද? ඔයා ඉගෙන ගන්නේ මේ ඉස්කෝලේ නේද? ඔයා ඊයේ ඉස්කෝලේ ආවේ නෑ නේද? හරි. අන්න ඒකද තමයි අපි tag questions කියන්නේ. tag questions ගැන මම වෙනම වීඩියෝ එකක් කරන්න. හරි. එතකොට ඔයාලා එකෙන් බලා ගන්න මොනවද මේ tag questions කියන්නේ කියලා. එතකොට මේ tag questions අර ප්‍රශ්නය හරි මොකක් හරි අහලා නේද කියලා කියන එක අතරට අපි දාන මොකද්ද? අපි ඒක වෙන් කරලා කරන්න අපි මෙන්න මෙහෙම use කරනවා කමාව. You are coming. aren't you? ඔයා එන ගමනින් නේද? ඔයා එනවා නේද? aren't you? නේද? ඔයා එනවා නේද කියලා කියන්නේ තමයි මොකද්ද? මෙන්න මෙතනදී එතකොට අපිට definitely you want to use a comma. Okay. Next one. හරි. බලමු ඊළඟට මොකද්ද කියලා. After a dependent clause. මොකක්ද මේ dependent කියලා කියන්නේ? After a dependent clause. Yes. When I go to Candy, I always visit my aunt. What is that? Mama. මොකද මේ කියන්නේ? When I go to Candy, I always visit my aunt. Mama මොකද්ද? නුවර යන විට මම නිතරම මගේ නැන්දාව බලන්න යනවා. Dependent clause. එතකොට මොකද්ද කරන්නේ? depend කියලා කියන්නේ පුතේ යැපෙනවයි කියලා කියන එක. එතකොට මෙන්න මේ කෑල්ල යැපෙන්නේ මෙන්න මෙයා මත. එතකොට මෙන්න මේ එක වාක්‍යයක් තවත් වාක්‍යයක් මත යැපෙද්දි මොකද කරන්නේ? ඒ වාක්‍ය දෙක අතර අපි මෙන්න මේ වගේ කමාවක් use කරනවා. මේ කියන්නේ මොකද්ද? When the dependent clause follows the independent clause, the comma is not used. ඒ කියන්නේ මොකද්ද? අන්න බලන්නකෝ. මෙතන යැපෙන්නේ නැති අවස්ථාවල කමාව පාවිච්චි කරන්නේ නැහැ කියලා කියන. හොඳට මේක තේරුම් ගන්න. When I go to Candy, I always visit my aunt. මම නුවර යන විට මොකද? මම නිතරම මගේ නැන්දව බලනවා. දැන් මෙතන බලන්නකෝ. යන විට කියලා කියන එක මුලට ආවහම මොකද වෙන්නේ? මේක depend වෙනවා මොකද්ද? මෙන්න මේ කියන වාක්‍ය මත මෙයාගේ help එක මෙයාට ඕනේ මෙතන. So therefore we have used a comma here. හැබැයි මෙතන බලන්න I always visit my aunt when I go to Candy. එතකොට මම යනකොට නුවර යනකොට මම හැම වෙලාවෙම මොකද?
මගේ ආන්ටියෝ බලන්න යනවා. හැබැයි දරුවනේ මෙතන මෙන්න මේ කලින් අපි මුලට යොදාගත්ත මෙන්න මේ කෑල්ල මොකද්ද? මේ අගට යොදලා තියෙන්නේ. එතකොට මෙයා මේ අගට යොදාද්දි ප්‍රශ්නයක් නැහැ. මෙයාගේ මූලික අර්ථය කියවිලා ඉවරයි. හැබැයි මෙතන මොකද්ද කරන්නේ? මෙයාට තව කෑල්ලක් මෙයා කියවල ඉවර වෙද්දි මෙයාට තනියම ඉන්න බෑ මේක ඇතුලේ මොකද්ද? මෙහිම මෙන්න මෙයාගේ උදව් ඕනේ. ඒ හින්දා තමා දරුවනේ මෙන්න මේ අවස්ථාවලදී මේ දෙන්නගේ මැදට මේ වගේ කමාව අපි යූස් කරනවා. පැහැදිලි ඇති කියලා මම හිතනවා. අපැහැදිලි මොනවා හරි දෙයක් තියෙනම් කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකක් දාන්න කොහොමද ටීචර් මේක වෙන්නේ කියලා. Okay yes. Next one අපි යමු ඔහොම ඊළඟට after a yes අපි යමු ඊළඟට between two independent clauses sentences that are joined with a coordinating conjunction and but also for no yet මොනවද මේ කියන්නේ yes between two independent clauses independent clauses කියලා කියන්නේ මොකක්ද මේක independent නිදහස් sentences දෙකක් අරගෙන වෙන වෙනම sentences දෙකක් අරගෙන ඒ දෙන්නව සම්බන්ධ කරද්දි conjunction එකක් යොදාගෙන ඒ conjunction එක මුලට අපි මොකද්ද කමාවක් පාවිච්චි කරන්න ඕනේ මොකද්ද මේ තියෙන්නේ බලන්න it was a rainy day rainy day එකක් එදා rainy day එකක් වුණා I went to school it was a rainy day yet I went to school බලන්න එතකොට මේ අතර මැද්දේ අපි කමාවක් යූස් කරලා තිනවා මේ වාක්‍ය දෙක නිදහසේ වෙන වෙනම තියෙන වාක්‍ය දෙක හැබැයි අපිට මේ වාක්‍ය දෙක සම්බන්ධ කරන්න ඕනේ වෙලා තියෙනවා මේ conjunction එකේ එතකොට මේ නිදහසේ දෙපැත්තේ තියෙන වාක්‍ය දෙක සම්බන්ධ කරනවා මැදට එක්කෙනෙක්ව දාලා ඒ මැදට දාන එක්කෙනාගේ ඉස්සරහටයි අපි කමාව යූස් කරන්නේ එහෙනම් දරුවනේ අපි දැන් නැවත පාඩම සාරාංශ කරමු අපි කමාව යූස් කරනවා මොනවද separate කරන්න බෙදාවෙන් කොට දක්වන්න මොනවාද a series of nouns නාම පද කීපයක් බෙදාවෙන් කොට දක්වනවා ඊළඟට series of verbs ක්‍රියාපද කීපයක් බෙදාවෙන් කොට දැක්වීම third one yes to separate a series of adjectives නැත්නම් විශේෂණ පද නාම විශේෂණ පද කීපයක් තියෙද්දී ඒවා බෙදාවෙන් කොට දක්වන්න වෙන්වෙන්ම දක්වන්න අපි කමාව යූස් කරනවා ඊට පස්සේ මොනවාද tag ratios වලදී අපි යූස් කරනවා කියලා කිව්වා තව මොනවාද අපිට මොනම හරි වාක්‍යයක් තවදුරටත් විස්තර කොට දක්වන්න අපි යූස් කරනවා කියලා කිව්වා ඒ වගේම තමයි dependent clause එකකට අපි මොකද්ද dependent clause එකක් එක්කලා අපි යූස් කරනවා කියලා කිව්වා කමාව එතකොට independent clauses දෙකක් වෙන වෙනම තියෙන වාක්‍ය දෙකක් අපිට සම්බන්ධ කරන්න අවශ්‍ය වෙද්දී ඒ අවශ්‍ය conjunction සම්බන්ධ කරන පද ඒ දෙක මැද්දට දාලා ඒ වචනේ මුලට අපි කමාව යූස් කරනවා. එහෙනම් දරුවනේ මෙන්න මේ ආකාරය තමයි පාඩමේ සාරාංශය. මම හිතන්නේ ඔයාලට දැන් මම අද කියලා දීපු පාඩම හොඳින් තේරෙන්නේ නැති බැරි වෙලාවත් ඔයාලට නොතේරෙන මොනවා හරි දෙයක් තියෙනවනම් මේ comment section එකේ ඔයාලට පුළුවන් ඔයාලට නොතේරෙන දේ මට කමෙන්ට් කරන්න. එහෙම නැත්නම් මෙන්න මේ වීඩියෝ සීරීස් ඇතුලේ මගේ නම්බර් එක තියෙනවා. මගේ WhatsApp නම්බර් එක දාලා තියෙනවා. online classes කියන එක යටතේ ඒ playlist එක යටතේ ඔයාලට පුළුවන් එතකොට ඒකෙන් හරි මගේ personal නම්බර් එක අරගෙන මගෙන් තව මොනවා හරි නොතේරුණු යමක් තියෙනවා නම් ඔයාලට දැනගන්න. එහෙනම් මම හිතනවා ඔයාලා මේ තේරුම් ගත්ත දේවල් ඔයාලගේ අනිත් යාළුවන්ට දැනගන්න ෂෙයා කරයි කියලා. එහෙනම් දරුවනේ ෂෙයා කරන්න.
තාමත් නදී ටීචර් channel එක ඔයාලා subscribe කරලා නැත්නම් subscribe කරන්න නැවතත් අලුතෙන් වීඩියෝ එකක් දැම්මම බලා ගන්න.